අද ඔයාලට කරන්න යන්නේ බේස් ට්‍රිබල් කන්ට්‍රෝලර් එකක් හදාගන්න විදිහ. ඉතින් මම ඒකට ගන්නවා මුලින්ම කන්ඩෙන්සර් ටිකක්. ඉතින් මේවා මම ඔක්කොම ගත්තේ මයිලර් වලින්. ඉතින් බලා ගන්න කැම් එකට මම හිතන්නේ පේනවා ඇති පැහැදිලිව. මේක 474. ඉතින් ඒ වගේම 473 104 103. ඉතින් ඔය මයිලර් ටික තමයි මම ගත්තේ. හතරක් තියෙනවා. ඉතින් රෙසිස්ටර්ස් ඕන වෙනවා. මෙතන මම ගත්තා 2.7k රෙසිස්ටර් එකක්. ඒ වගේම 1k රෙසිස්ටර් එකක්. ඒ වගේම ohms 560ක රෙසිස්ටර් එකක්. ඉතින් ওই ටික තමයි ඕන වෙන්නේ. ඒ වගේම අපිට බේස් ට්‍රිබල් දෙක කන්ට්‍රෝල් කරගන්න මම ගත්තා මෙතන 50k කන්ට්‍රෝලර් දෙකක්. හොඳයි අපි වැඩේ එහෙනම් පටන් ගමු. මම මේක ටිකක් ලේසි වෙන්න මේ විදිහට මේ පොඩි බෝඩ් කෑල්ලකට හයි කරගන්නවා කන්ට්‍රෝලර් දෙක 50k කන්ට්‍රෝලර් දෙක. ඉතින් මේක මම මෙහෙම හයි කරගන්නේ පාස්සන්න පහසු වෙන්න. ඉතින් ඇම්ප් එකකට වගේ නම් ඔයාලට පුළුවන් මේක වෙනස් විදිහකට හදාගන්න. මෙන්න මේ විදිහට මම මේක මේ පොඩි බෝඩ් කෑල්ලකට හයි කරගත්තා. දැන් අපි බලමු මේක කොහොමද පාස්ස ගන්න කියලා මේ කෑලි ටික. ඉතින් මෙතන ගොඩක් දේවල් නැහැ. හරිම සරල පරිපතයක් තමයි තියෙන්නේ. රයිට් මම හිතනවා පැහැදිලිව පේනවා ඇති කියලා. ඉතින් මම මෙතන මුලින්ම අරගන්නවා 473 සහ 474. ඉතින් මේ දෙක තමයි 473 සහ 474 වෙන්නේ. ඉතින් මේකේ මෙන්න මේ ආකාරයට මම මේක පාස්ස ගන්නවා. රයිට් මම හිතන්නේ දැන් පැහැදිලි ඇති. 473 සහ 474 මේ විදිහට මේ 50k කන්ට්‍රෝලර් එකේ දෙපැත්තේ පින් දෙකට පාස්ස ගත්තා. ඉතින් මේ ඉතුරු පින් දෙක ඒ කියන්නේ මේ කැප් දෙකේ ඉතුරු පින් දෙක අපි මෙහෙම එකට එකතු කරගන්නවා. ඊළඟට මම මෙතන ගන්නවා 1k රෙසිස්ටර් එක. ඉතින් 1k රෙසිස්ටර් එක මේ මැද පින් එකේ ඉඳලා මෙන්න මේ ආකාරයට අපි අනිත් කන්ට්‍රෝලර් එකේ මැද පින් එකට පාස්ස ගන්නවා. ඒ වගේම මේ 473 සහ 474 රෙසිස්ටර් එකේ මේ පින් එකට මේ විදිහට පාස්ස ගන්නවා. මම හිතන්නේ දැන් පැහැදිලිව පේනවා ඇති. මෙතන අපි මැද පින් දෙක එකට එකතු කරා 1k රෙසිස්ටර් එකක් හරහා මම මේ වැඩි පින් ටික කපලා අයින් කරගන්නවා. රයිට් ඉතින් අන්න ඔහොම තමයි පාස්ස ගත්තේ. මම හිතන්නේ පැහැදිලිව පේනවා ඇති. මේකට 473 සහ 474 මේ විදිහට දෙපැත්තේ පින් දෙකට පාස්ස ගත්තා. ඊළඟට මැද පින් දෙක 1k රෙසිස්ටර් එකෙන් සම්බන්ධ කරගත්තා. ඊළඟට තියෙනවා මෙතන මම ඊළඟට ඔයාලට කිව්වා 103 සහ 104 103 සහ 104 ඊළඟට අපි පාස්ස ගන්න යන්නේ. ඉතින් මේක බලන්න පැහැදිලිව ඔයාලට පේනවා 104 සහ 103 තමයි මේ දෙකේ අංක දෙක වෙන්නේ. ඉතින් මම මේවා ඔක්කොම මයිලර් වලින් තමයි අරගත්තේ. ඉතින් ඊළඟට මම 104 මේ ආකාරයට මේ පැත්තේ පින් එකට සම්බන්ධ කරගන්නවා. රයිට් ඊළඟට 104 කැපැසිටර් එක මම මෙතන මේ පින් එකට පාස්ස ගන්නවා. රයිට් 104 මෙතන අපි මේ විදිහට පාස්ස ගත්තා. ඊළඟට 103 මේක අපි අනිත් පින් එකට
පාස්ස ගන්නවා. රයිට්, මම හිතන්නේ දැන් පැහැදිලිව පේනවා ඇති. ඔන්න ඔය විදිහට තමයි පාස්ස ගත්තේ. 104 103 473 474 ඒ වගේම 1K රෙසිස්ටර් 1. ඉතින් ඒ වගේම අපිට තව ඉතුරු වෙලා තියෙනවා මේ ඉස්සරලා ගත්ත ඒවායින් 2.7K රෙසිස්ටර් එක සහ 560 ohms රෙසිස්ටර් එක. ඉතින් ඒ දෙක අපි ඊළඟට පාස්ස ගමු. රයිට්, ඊළඟට 560 ohms රෙසිස්ටර් එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන 474 පාස්සපු පැත්තට, ඒ කියන්නේ කන්ට්‍රෝලර් එකේ පින් 3න් 474 මයිලර් එක පාස්සපු පැත්තට තමයි 560 පාස්ස ගන්නෙ. මේ ආකාරයට 104 මයිලර් එකට මේ විදිහට පාස්ස ගන්නවා. ඔයගෙම 103 සහ 473 පැත්තට ඒ විදිහටම 2.7K රෙසිස්ටර් එක පාස්ස ගන්නවා. හරි, ඔන්න සම්පූර්ණයෙන්ම අපි පරිපථය හදාගෙන ඉවරයි. ඉතින් අපිට තියෙන දැන් මේක චෙක් කරගන්න. අපි බලමු කොහොමද මේක වයර් කරන්නේ ඇම්ප් එකට සම්බන්ධ කරගන්න. ඉතින් මම මේකට අරගන්න චෙක් කරගන්න USB කිට් එකක්, ඒ වගේම ඇම්ප් එකක්. මෙතන මම ගන්නේ මොනෝ ඇම්ප් එකක්. මොකද මම මේක හදලා තියෙන එක පැත්තයි. ඒ කියන්නේ මොනෝ විදිහට තමයි හදලා තියෙන්නේ. ඒ නිසා මම මොනෝ ඇම්ප් එකක් සහ තනි ස්පීකර් එකක්, මේ වගේ තනි ස්පීකර් එකක් ගන්නවා මේක චෙක් කරගන්න. ස්පීකර් එක, ඊළඟට ඇම්ප් එක, ඊළඟට අපේ ටෝන් කන්ට්‍රෝලර් එක සහ USB කිට් එක. ඉතින් USB කිට් එක මම මෙතන 12 volts එක අරගත්තේ. මොකද මට ඇම්ප් එකට 12 volts දෙන්න පුළුවන් නිසා මම 12 volt කිට් එකම අරගත්තා. අපි බලමු දැන් මේකේ ඉන්පුට් එක කොතනටද දෙන්නේ කියලා. ඉතින් මේකේ බැලුවම මේ 103 මයිලර් එක සහ මෙතන තියෙන 103 මයිලර් එක සහ 2.7K මේ දෙක සම්බන්ධ වෙච්ච මෙන්න මේ පින් එකට තමයි අපි ඉන්පුට් එක දෙන්නේ. ඒ වගේම 104 සහ 560 ohms මෙන්න මේ රෙසිස්ටර් එක සම්බන්ධ වෙච්ච මෙන්න මෙතෙන් තමයි අපි ග්‍රවුන්ඩ් එක විදියට ගන්න. ඉතින් මේකට අපි ඉන්පුට් එක වෙන්නේ අපේ USB කිට් එකේ මේ වයර් එක. ඉතින් ඔයාලා දන්නවා USB කිට් එකේ මේ මැද වයර් එක තමයි ග්‍රවුන්ඩ් එක වෙන්නේ. ඒ වගේම මොනෝ කිට් එකක් නිසා මම මේ දෙකෙන් එක ලයින් එකක් අරගන්නවා. අපි දැන් පාස් ගමු මුලින්ම ග්‍රවුන්ඩ් එක විදියට මේ මැද වයර් එක ගන්නවා. ඔයාලට පැහැදිලිව පේනවා මැද වයර් එක අරන් තියෙන්නේ. රයිට්, ග්‍රවුන්ඩ් එක මෙන්න මෙතනට තමයි පාස්ස ගන්නෙ. මම ග්‍රවුන්ඩ් එක මෙන්න මේ විදිහට පාස්ස ගන්නවා මෙතෙන්ට. ඒ වගේම USB කිට් එකේ LR out දෙකෙන් එක out එකක් අරගෙන මම මේ විදිහට මෙතන 103 සහ 2.7 ඒ කියන්නේ 103 මයිලර් එක සහ 2.7 රෙසිස්ටර් එක සම්බන්ධ වෙච්ච දැනට මේ විදිහට පාස්ස ගන්නවා. රයිට්, ඔයාලට පේනවා දැන් ඉන්පුට් එක මම සම්බන්ධ කරගෙන ඉවරයි. ඉතින් අවුට් එක විදියට ගන්න ලයින් එක අපිට සම්බන්ධ කරන්න වෙන්නේ ඇම්ප් එකේ ඉන්පුට් එකට. ඉතින් ඊළඟට මම ඇම්ප් එක ගන්නවා මෙතන. මේක මම ඔයාලට කලින් වීඩියෝ එකක් කරලා තිබුණා මොනෝ ඇම්ප් එක. ඉතින් මේකේ ඉන්පුට් එක විදියට අපිට ගන්න පුළුවන් මෙන්න මෙතන තමයි ඉන්පුට් එක තියෙන්නේ. ඉන්පුට් මොඩ් පවර් සහ අවුට්පුට් එක විදියට තියෙන්නේ. ඉතින් ඉන්පුට් එක මේ පැත්ත බලුවම ඔයාලට පේනවා ග්‍රවුන්ඩ් එක සහ ධන ඍණ මාක් කරලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් ඒ විදියට පාස්ස ගන්න. ඉතින් මම පැහැදිලිව ඔයාලට පේන්න ඕන නිසා මේ පැත්තෙන් පාස්ස ගන්නවා.
මම නිල් පාට වයර් එක තමයි ග්‍රවුන්ඩ් එක විදියට ගත්තේ. ඉතින් ග්‍රවුන්ඩ් එක මේකේ ඔයාලට ඉස්සරලා ගුවා මේ 103 මයිලර් එක සහ 560 ohms resistor එක සම්බන්ධයෙන් තමයි ග්‍රවුන්ඩ් එක විදියට ගත්තේ. මම එතෙන්ට අන්තිමේ ඉන්පුට් එකේ ග්‍රවුන්ඩ් එක මේ විදියට සම්බන්ධ කරනවා. හරි ඒකත් පාස් ගත්තා. අපිට තියෙන දැන් ටෝන් කන්ට්‍රෝලර් එකේ අවුට්පුට් එක ඇම්ප් එකේ ඉන්පුට් එකට සම්බන්ධ කරන්න. ඒක විදිහට ඔයාලට පේනවා ඉතින් මේ 103 104 මයිලර් එක දාපු කන්ට්‍රෝලර් එකේ මැද පින් එකෙන් අපි අවුට් එක අරගන්නවා. එතන හොඳට බලා ගන්න මේ 473ත් 474ත් දාපු පැත්ත නෙමෙයි 103 සහ 104 මයිලර් එක දාපු පැත්තෙන් තමයි අපි මේ විදිහට මැද පින් එකෙන් අවුට්පුට් එක අරගන්නේ. හරි ඇම්ප් එකේ අවුට් එක වෙන්නේ මේ පැත්ත අවුට් කියලා මෙතන සඳහන් කරලා තියෙන විදිහට ඒ මේ පැත්ත වලමත් අපිට බලා ගන්න පුළුවන් අවුට් කියලා. මම එතකොට ස්පීකර් එක පාස් ගන්නවා. ස්පීකර් එකේ වයර් දෙක. හරි ඔන්න මම ඔක්කොම වයර් ටික සම්බන්ධ කරගත්තා. මෙතන සප්ලයි මම 12 volts දෙක ඇම්ප් එකටයි USB එකට දෙකටම දෙන්න පුළුවන් නිසා මම USB එකට 12 volts දෙන්න පුළුවන් එකක් තමයි අරගත්තේ. ඒ වගේම USB kit එකේ line out එක අපි tone controller එකේ in එකටත් tone controller එකේ out එක amp එකේ in එකටත් දීලා තියෙනවා. ඉතින් මේක මොන amp එකක් නිසා මම එක ස්පීකර් එකක් විතරයි අරගත්තේ. ඒ වගේම අපේ tone controller එකත් මොනෝ එකක්. හරි මම මේකට supply දෙනවා. අපි දීලා බලමු මේක කොහොමද කියලා. USB driver mode. ඉතින් ඔන්න ටෝන් කන්ට්‍රෝලර් සර්කිට් එක අද ඔයාලට මම හදලා පෙන්නුවේ. ඊටමත් සරලම විදියට හදන සර්කිට් එකක් තමයි මේක. ඉතින් ඔයාලත් හදලා බලන්න. දැන් මේ හදපු එකෙන් මේ පැත්ත බේස් එකත් මේ පැත්ත ට්‍රිබල් එක විදියට වැඩ කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ 474 සහ 473 මයිලර් දාපු පැත්ත තමයි බේස් එක විදියට වැඩ කරන්නේ. ඒ වගේම 103 සහ 104 මයිලර් එක දාපු පැත්ත ට්‍රිබල් එක විදියටත් වැඩ කරනවා. ඉතින් මට මේක ගොඩක් වෙලා ප්ලේ කරන්න බෑ මේ YouTube එකේ කොපිරයිට් වදින නිසා. ඔයාලට පුළුවන් මගේ Facebook page එකට ගිහිල්ලා බලන්න. මම මේක බෆල් එකකට වෙකට ගහලා පොඩ්ඩක් ප්ලේ කරලා බලමු කොහොමද මේකේ ක්වොලිටි එක තවත් හොඳයිද කියලා. කොහොම තමයි අද ටෝන් කන්ට්‍රෝලර් සර්කිට් එකක් ඔයාලට අරගෙන ආවේ. ඉතින් ඊටමත් සරලම විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් මම මේක ඔයාලට පැහැදිලි වෙන්න තමයි මේ විදිහට හැදුවේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ බෝඩ් එකක ලස්සනට මේ කැල් ටික සම්බන්ධ කරගන්න. ඒක මේ ස්ටීරියෝ එකක් නම් මේ වගේ දෙකක් ඔයාලට සම්බන්ධ කරගන්න වෙනවා මේ පරිපතේ මේ විදිහටම මේ වගේ බෝඩ් එකකට. ඉතින් මොකද මේ වගේ එකක් අපට ඇම්ප් එකකටවත් සම්බන්ධ කරන්න බෑ. ඉතින් ක්වොලිටියක් නැහැ. මේ වගේ බෝඩ් එකක ඔයාලට පුළුවන් ඒක හොඳට හදාගන්න. ඉතින් මේකේ පරිපතේ ඔයාලට මම වීඩියෝ එකට ඇඩ් කරලා තියෙනවා. එතනින් බලාගෙන පොඩි ස්ක්‍රීන්ෂොට් එකක් අරගන්න. ඉතින් ගොඩක් සරලයි. ඉතින් ඒ වගේම මේකේ පොඩ්ඩක් සවුන්ඩ් එක අඩු ගතියක් එනවා. ඉතින් ඒකට මම මේ සර්කිට් එක තව පොඩ්ඩක් වෙනස් කරලා වීඩියෝ එකේ දෙවෙනි කොටස විදිහට ඔයාලට ඒක බලන්න හරි ගස්සන්න. ඉතින් ඔන්නම තමයි අද වීඩියෝ එක අවසන් වෙන්නේ. ඔයාලට අද ටෝන් කන්ට්‍රෝල් සර්කිට් එකක් අරන් ආවා. ඊටම සරලම සර්කිට් එකක්. ඉතින් වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක් ස්තුතියි කියන එක මම අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනටම එන්නම්.